අල වලින් විවිධ විදිහට විවිධ රසට හදාගන්න පුළුවන් කෑම ගොඩක් තියෙනවානේ. ඉතින් මම අද ඒ විදිහේ කෑමක් තමයි ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේක තේ බොන වෙලාවට වගේ ගොඩක් හොඳට ගැලපෙනවා. අපිට ඒ වෙලෙම හදලා ඒ වෙලෙම රස බලන්න පුළුවන්. ඉතින් මේකේ නම තමයි potato cheese ball. ඉතින් ඔයාලටත් පුළුවන් මේක ඉක්මනින් ලේසියෙන් හදාගන්න. වැඩි දේවල් අවශ්‍ය වෙන්නේ නැති නිසා අල චීස් වගේ දේවල් තියෙනවා නම් මේක ඉක්මනට ඔයාලට පුළුවන් ගෙදරදී හදලා ඔයාලගේ ගෙදර ඉන්න අයට පිළිගන්නන්න. ඉතින් එහෙනම් මම ඔයාලට කියලා දෙන්නම් මේක හදාගන්න විදිහ. මුලින්ම මම මෙතන අරගෙන තියෙනවා සාමාන්‍ය ප්‍රමාණයේ අල ගෙඩි දෙකක් තම්බලා පොඩි කරගෙන. ඉතින් වැදගත් දෙයක් තමයි අල තම්බ ගනිද්දි මතක ඇතුව ලුණු එකතු කරන්න වතුරට ලුණු එකතු කරලා අල තම්බ ගන්න. ධම්මගෙන පොතු ඉවත් කරලා මේ විදිහට පොඩ්ඩක්වත් කෑල්ලක් ඉතිරි වෙන්නේ නැති වෙන විදිහට හොඳට පොඩි කරගන්න. අල වලට ලුණු එකතු කරේ නැතිනම් දිය රහක් වගේ එන්න පුළුවන්. ඒ නිසා මතක ඇතුව ලුණු එකතු කරගන්න. අල ටික ඒ විදිහට පොඩි කරගත්තට පස්සේ මම මෙතෙන්දෙත් ලුණු රසායන එකතු කරගන්නවා. ඒත් එක්කම මිරිස් කුඩු තේ හැඳි භාගයක් සහ ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් මම මෙතෙන්දි එකතු කරගන්නවා. ඉතින් ඒකේ රස අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත අනුව. දැන් මම සුදු ලුණු බික් දෙකක් මේ විදිහට චූටියට කොටු කපාගෙන එකතු කරගත්තා. ඒත් එක්කම නයි මිරිස් හරි කොච්චි හරි තියෙනවා නම් ඔයාලට මේ වෙලාවේදී චූටියට කපලා එකතු කරගන්න. ඒත් එක්කම මොසරෙල්ලා චීස් මම මෙතන ග්‍රේට් කරලා එකතු කරලා අනා ගන්නවා මේ විදිහට. ඉතින් මේ එකතු කරගත්ත දේවල් ටික හොඳට මේ අලත් එක්ක මිශ්‍ර වෙන්න ඕන හින්දා මම මේ විදිහට අතින් පොඩි කරගන්නවා. මේ විදිහට අතින් ඒ සේරම එකතු කරගෙන ආපහු පාරක් හොඳට අනා ගන්න ඕන. ඉතින් මේ වෙලාවේදී අඩුපාඩු බලලා ඔයාලට පුළුවන් ඒ දේවලුත් එකතු කරගන්න. ඉතින් මම මෙතෙන්දි චීස් ටිකක් මදි කියලා හිතුණා. ආපහු ටිකක් එකතු කරගත්තා. මේ වෙලාවේ රස බලලා ලුණු ගම් මිරිස් එකතු කරගන්න. දැන් මම මේ විදිහට බෝලයක් හදා ගන්නවා. දැන් මම කරන්නේ හදාගත්ත බෝලේ මේ විදිහට අත උඩින් තියලා හොඳට තුනී කරගන්නවා. තුනී කරලා ආපහු මොසරෙල්ලා චීස් ටිකක් මම මේ විදිහට මැදින් තියලා වටේ මේ විදිහට ආපහු එකතු කරගන්නවා. එකතු කරලා කලින් විදිහටම බෝලේ ආපහු ලස්සනට හදා ගන්නවා. ඉතින් මේ විදිහට බෝල ටික ඔක්කොම හදා ගන්න ඕන. ඔයාලට මේක ලොකු වැඩි කියලා හිතෙනවා නම් චූටි බෝල උනත් හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ මිශ්‍රණයෙන් බෝල ටික හදා ගන්න ඕන. ඉතින් බලන්න කොච්චර ලේසිද කියලා මේක හදාගන්න වැඩි වෙලාවක් යන්නේ අල ටික තම්බ ගන්න යන වෙලාව විතරමයි යන්නේ. ඉතින් හවසට තේ එකක් බොන්න ගෙදර මොනවා හරි නැත්නම් මේ වගේ දෙයක් ටක් ගාලා හදලා අපිට රස බලන්න පුළුවන්. ඔන්න ඉතින් මම මේ විදිහට බෝල ටික කඩාගෙන ඉවරයි. දැන් අපි බලමු මේක කොහොමද බැද ගන්න කලින් ලෑස්ති කරගන්නේ කියලා. දැන් ඒකට මම මේ විදිහට බෝල් එකක් අරගෙන ඒකට පාන් පිටි කෝප භාගයක් එකතු කරනවා. ඊට පස්සේ තව ටිකක් මේක රස ගන්නවන්න ඕන නිසා ලුණු ගම් මිරිස් රසායනුව මේ මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් මේ මිශ්‍රණය පොඩ්ඩක් හැන්දෙන් මේ විදිහට කලවම් කරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකට අවශ්‍ය ප්‍රමාණයට වතුර ටිකෙන් ටික එකතු කරගෙන මේක ටිකක් ඝනකම බැටර් එකක් වෙනකල් හදා ගන්න ඕන. පිටිවලට වතුර එකතු කරද්දි කැට ගැහෙන්න පුළුවන් හින්දා මම මේ විදිහට විස්ක් එකකින් කලවම් කරගන්නවා. පොඩ්ඩක්වත් කැටයක් ඉතුරු වෙන්නේ නැති වෙන විදිහට. ඉතින් ඒ විදිහට ටිකෙන් ටික වතුර එකතු කරගනිමින් මේ විදිහට දිය කරගන්න තමයි තියෙන්නේ. උණු වතුර එකතු කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් ටිකක් ඝනකම් විදිහට තමයි මේ බැටර් එක එන්නේ. එතකොට අපි අර හදන චීස් බෝල් එක හොඳට ක්‍රන්ච් විදිහට අපිට හදා ගන්න පුළුවන්. දැන් ඉතින් කරන්න තියෙන අපි හදාගත්ත එක බෝලයක් අරගෙන මේ විදිහට පාන් පිටි බැටර් එකේ හොඳට දවටලා ඊට පස්සේ පාන් කුඩු උඩින් මේ විදිහට දවට ගන්න එක. ඉතින් ඒක දෙපාරක් වුණත් ඔයාලට කරගන්න පුළුවන් ක්‍රන්චි ගතිය වැඩිපුර ගන්න ඕන නම්. හැබැයි මම අද එකපාරයි මේ විදිහට හදාගන්නේ. දැන් ඉතින් අන්තිමට කරන් තියෙන රත් වෙච්ච තෙල් එකට මේ ටික දාලා හොඳට රන්වන් පාට වෙනකල් බැද ගන්න එක. ඉතින් මේ විදිහට අවශ්‍ය පාට වෙනකල් ඔයාලට පුළුවන් මේක බැද ගන්න. බැදගත්තට පස්සේ මම ඔයාලට මේ විදිහට එකක් කඩලා පෙන්නන්නම් කොහොමද ඇතුලේ චීස් මෙල්ට් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන් හදලා බලන්න. මොකද තේ බොන වෙලාවට වගේ අපිට ගොඩාක් හොඳට මේක ගැලපෙනවා. හරිම ලේසි හදාගන්න ගෙදර තියෙන දේවල්මනේ අපිට
වැඩි දේවල් කඩින් ගන්න ඕනෙත් නැහැ. එහෙනම් ඉතින් ඔයාලා මගේ මේ රෙසිපි එකට කැමති නම් මතක ඇතුව ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලා මගේ channel එකට අලුත් නම් මතක ඇතුව channel එකත් subscribe කරලා තියාගන්න. මේ විදිහේ තවත් අලුත් රෙසිපි අරන් මං ඉදිරියේදීත් එන්නම්. එහෙනම් ඔයාලට සුබ දවසක්.